ආයුබෝවන්. අද මම ඔයාලට කියලා දෙන්නේ කාලගුණය ගැන කතා කරනකොට නැතුවම බැරි වචන 10. මේ වචන 10 නැතුව කාලගුණය ගැන කතා කරන්න දෙයක් නැහැ. ඒ නිසා අපි මුලින්ම මේ වචන 10 මොනවද කියලා හොයලා බලමු. අපි කාලගුණ තත්ත්වයේ කොයි වාගේද කියලා අහන ප්‍රශ්නය දැනගන්න එපැයි ඔක්කොටම කලින්. ඒ නිසා මෙන්න මෙහෙමයි ඒක හරියටම අහන්නේ. What is the weather like today? What is the weather like today? What is the weather like today? අද කාලගුණේ කොයි වගේද? නිර්වැලිය සහිතයි. It's sunny. It's sunny. වැසි සහිතයි. It's rainy. It's rainy. වලාකුළු පිරিলা. වලාකුළු සහිතයි. It's cloudy. It's cloudy. When the sky is full of clouds, we say it's cloudy. සුළං සහිතයි. It's windy. කුණාටුවට අපි කියනවා storm කියලා. කුණාටු සහිතයි. Stormy. It's stormy. මීදුමට කියනවා අපි mist කියලා. මීදුම් සහිතයි. It's misty. It's misty. මීදුම් සහිතයි. ඝන මීදුමට අපි කියනවා fog. F-O-G. mist එක කිව්වෙත් සාමාන්‍ය විදිහේ මීදුම. fog ඝන මීදුම. එතකොට foggy ඝන මීදුම් සහිතයි. It's foggy. අඳුරුයි. It's gloomy. It's gloomy. හිම සහිතයි. It's snowy. It's snowy. හොඳ කාලගුණ තත්ත්වයක්, ප්‍රසන්න දවසක්, ලස්සන කාලගුණ තත්ත්වයකට අපි කියනවා it's nice weather. It's nice weather. ඔයා මේ වීඩියෝව නරඹලා හැකිතාක් දුරට යාළුවන් අතර ෂෙයා කරන්න. එහෙමනම් ඉක්මනින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. ආයුබෝවන්.